ආ චුට්ටි කොහමද? කාලාද ඉන්නේ? ආ චුට්ටා මම නම් කාලා ඉන්නවා. ඔයා කාලාද ඉන්නේ? ඔව් මම නම් කාලා ඉන්නේ. හොඳයි නේ දැන් ආ දැන් ඉස්කෝලේ නිවාඩුනේ. යේ අපි ඉස්කෝලේ මාසෙ නිවාඩු යේ අපි ගිහින් බීච් එකේ නාමුද? ඔව් ඔව් බාලි දැන් මාසෙ නිවාඩුනේ. ඔව් ඔව් සුපිරි නේ. යන් යන් අපි නාන්න යන් යන් යන්. යන් යන් බයි යන් යන්. ඔයා පයින්න මුලින්ම මං පයින්න මං පයින්නද මුලින්ම? ඔයා පයින්නකෝ. ඔන්න පැන්නා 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 පැන්නා. කොහමද චුට්ටි මං නානා ස්විමින් කරනවා මං කොහමද ආ අතල් නේ ආයේ වතුර සීතලයි පයින්න පයින්න. ඔව් වතුර සුපිරි නේ හොඳට දෙනවා නිල් පාට. ඔන්න පැන්නා පැන්නා පැන්නා. ඔව් ඔයා ගිලෙන්නවා කියන්නේ බලාගෙන. ඔව් ඔයා කියන්න ඕනේ හරිද රුක්කා ස්විමින් ක්ලාස් යනවා කියලා. ඒ බාලි මාව බේරගන්න බාලි අනේ අනේ අනේ. මං ඔයාට කිව්වනේ හෙට යන්න එපා කියලා හොඳ වැඩේ. ඒ ළමයි දෙන්නා කොහෙද කොහෙද යන්නේ ඉන්න මං එනකන් ඉන්න ඉන්න ඉන්න. අනේ අංකල් මාව බේරගන්න මෙන්න ඔයා ගිලිනවා. ඒ කොහෙද ළමයි දෙන්න යන්නේ ඉන්න. ඒ ඒ ළමයා ගිලින බාලි පොඩ්ඩක් අල්ලගන්න අල්ලගන්න මං එනවා ඉන්න ඉන්න ඉන්න. ඉන්න දුවේ මං ඔයාව අල්ලගන්නම් ඉන්න ඉන්න ඉන්න. ඔව් මාම ඉතින් මං කිව්වනේ මෙයාට යන්න එපා මෙයා පණ්ඩිතයා වගේ මට බැනලා ගියානේ ඉතින් මං කිව්වා මාම එයාට. අනේ අංකල් thank you ඔයාලා වඳින්න ඕන ඔයා පින් දෙන දෙයියෙක් අංකල් අනේ thank you. ආයි වා චූටි කොහෙවත් යන්නේ නෑ ගිහින් තිබ්බොත් නේ තාත්තට කියනවා. ආයෝ ළමයා ආයේ කොහෙවත් යන්නේ නෑ දැන් යන් ගෙදර. ගෙදර ගිහිල්ලා මෙයා ඇරලමු නේ බාලි. ඔන්න ඕකයි යාළුවනේ මේ අද මෑ ගිලුමේ සිද්ධිය. ඉතින් වෙනත් දවසක ආයේ මේ වීඩියෝ එක ගේන්නම්. එහෙනම් goodbye see you later. බායි ළමයිනේ බායි බායි ආයි මේවා ගිලින වැඩ නම් කරන්න එපා භයානක වැඩ මේවා. ඔව් ළමයිනේ..